සුබ දවසක් කියලා පිළිගන්නවා මගේ යාළුවෝ හැමෝම. ඔයා මේක තුලා ඉන්නේ කවි බ්‍රෝ YouTube channel එකත් එක්ක. අපි ස්මාර්ට්ෆෝන් එක පාවිච්චි කරලා කම්පියුටර් එක පාවිච්චි කරලා වීඩියෝස් බලන YouTube එකට යනවා. සමහර වෙලාවට අපිට අවශ්‍යම වීඩියෝස් ඩවුන්ලෝඩ් කරගන්න ඕනේ නැහැ. ඩවුන්ලෝඩ් කරද්දී වෙන ප්‍රශ්නයක් තමයි gallery එක ඩවුන්ලෝඩ් කරගන්න බැරි වෙන එක. ඒකට අපි මෙතෙන්දී third party application එක ඩවුන්ලෝඩ් කරගන්නවා. මෙහෙම third party app එක ඩවුන්ලෝඩ් කරගන්නකොට අපිට සිදුවෙන ප්‍රධාන අවශ්‍යය තමයි ඒ ඇප් එකට සඳහා ඩේටා වියදමක් යනවා. ඒ වගේම තමයි ෆෝන් එකේ ස්ටෝරේජ් එකේ යම්කිසි ප්‍රමාණයක් මේ ඇප් එක සඳහා යනවා. ඉතින් මම අද කතා කරන්නේ කිසිම third party application එකක් ඩවුන්ලෝඩ් නොකර YouTube videos ඔයාගේ gallery එකටම ඩවුන්ලෝඩ් කරගන්න හැටි. වැඩි කතා නැතුව අපි යමු වීඩියෝ එකට. මේ වගේ වටිනා වීඩියෝස් ඉස්සරහට බලන්න ඕන නම් කවි බ්‍රෝ YouTube channel එක දැම්ම subscribe කරන්න. එහා පැත්තේ තියෙන bell icon එකත් click කරන්න. එහෙනම් අපි යමු වීඩියෝ එකට. මුලින්ම ඔයාගේ Google Chrome browser එකට යන්න ඕනේ. මාත් මගේ Google Chrome browser එකට මේ විදිහට යනවා. ඊට පස්සේ මෙතන search bar එකේ search කරන්න ඕනේ www.youtube.com කියලා. ඊට පස්සේ මේ විදිහට YouTube එකට එනවා. ඊට පස්සේ ඔයාලට අවශ්‍ය කරන වීඩියෝ එක මෙතනින් හොයාගන්න ඕනේ. මම මගේ channel එකට මේ විදිහට යනවා. මම මේ වීඩියෝ ඩවුන්ලෝඩ් කරගන්නවා. ඉස්සෙල්ලාම මේ වීඩියෝ ක්ලික් කරන්න ඕනේ. ඊට පස්සේ ඔයාලට පේනවා තියෙන මේ වීඩියෝ එකට උඩින් මේ විදිහට URL එකක් වැටලා තියෙනවා. මේ URL එක එක සැරයක් ක්ලික් කරන්න. ඊට පස්සේ ඔයාලට පේනවා ඇති https / දෙකක් තියලා m අකුරයි තිතයි youtube.com කියලා තියෙනවා. ඔයා කරන්න ඕනේ මේ YouTube එකට එහා පැත්තේ තියෙන m අකුරයි dot එකයි මකලා එතෙන්ට ss ගහලා search කරන එක. ඊට පස්සේ මේ වගේ සයිට් එකකට තමයි එන්නේ. ඔයාලට පේනවාදී වීඩියෝ එකට පල්ලෙහාන් වීඩියෝ සයිස් එකයි ඩවුන්ලෝඩ් බටන් එකයි තියෙනවා. මෙතන වීඩියෝ සයිස් එක කැමති සයිස් එකක් තෝරගත්ත හැකි. ඊට පස්සේ ඩවුන්ලෝඩ් බටන් එක දෙන්න තියෙන්නේ. ඊට පස්සේ මේ විදිහට බලා ගන්න ඩවුන්ලෝඩ්. මම හිතනවා මේ වීඩියෝ එක මොනවා හරි ඉගෙන ගන්න ඇති කියලා. මේ වීඩියෝ එක තවත් කෙනෙක්ට බලන්න ෂෙයා කරන්න. ඒ වගේම තමයි වීඩියෝ එකට ලයික් එකක් දාන්න, කමෙන්ට් එකක් දාන්න. තවත් අලුත් ගීක් වීඩියෝ එක හැම වෙනකම් ඔයගලන්ට සුබ දවසක්.